Hi everyone. මගේ නම අරෝෂ. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මූල්‍ය නිදහසට පියවර 7ක් යන මාතෘකාව යටතේ. Hi everyone. මගේ නම අරෝෂ. මම වෘත්තීයෙන් ගණකාධිකාරීවරයෙක් වන අතර විවිධ පුද්ගලික මූල්‍ය කළමනාකරණයට අදාළ සංකල්පත් විවිධ පුද්ගලික මූල්‍ය කළමනාකරණයට අදාළ මාතෘකාත් මේ මින්ටිං රුපීස් YouTube නාලිකාව මගින් ඔබ වෙත ගෙනීමට බලාපොරොත්තු වෙනවා. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මූල්‍ය නිදහසට පියවර 7ක් යන මාතෘකාව යටතේ. මේකට මම තෝරගත්තේ මම පුද්ගලිකව මුලින්ම කියවපු පොතක් වන Money Master the Game 7 Simple Steps to Financial Freedom by Tony Robbins යන කතෘවරයා මගින් රචිත පොතක්. ටෝනි රොබින්ස් කියන්නේ ලෝකයේ ඉතාම ප්‍රචලිත motivation speaking එහෙම නැත්නම් leadership skills පිළිබඳව විශාල ලෙස ලෝකයේ පුරා conferences summits තියෙන ප්‍රචලිත දේශකයෙක්. ඔහුගේ මේ 7 Simple Steps to Financial Freedom කියන මේ කෘතියේ අඩංගු වැදගත් කරුණු කිහිපයක් තමයි මම මේ වීඩියෝ මගින් ඔබ වෙත ගෙනීමට බලාපොරොත්තු වන්නේ. මේකේ පුද්ගලික මූල්‍ය කළමනාකරණයට අදාළ ගොඩාක් වැදගත් කාරණා කිහිපයක්ම ඔහු කතා කරලා තියෙනවා. පළවෙනියටම ඔහු කතා කරන්නේ තීරණයක් ගෙන ආයෝජකයෙකු වීම ගැනයි. ඒ කියන්නේ ඔහු මුලින්ම කතා කරන්නේ අපි consumption based එහෙම නැත්නම් consumer කෙනෙක් විදියට ජීවත් වෙච්ච අපි යම්කිසි ආකාරයෙන් ඉන්වෙස්ටර් කෙනෙක් පරිභෝජනය සඳහා දිගටම පුරුදු වෙච්ච අපි ආයෝජකයෙක් ලෙස සිටීමට නැඹුරු වීම තමයි ඔහු පළවෙනි කාරණේ විදියට අපිට මේ පොතේ ගෙන එන්නේ. මොකද්ද මේකේ අදහස? උපයන සෑම මුදලකම නිශ්චිත ප්‍රතිශතයක් ආයෝජනය වෙනුවෙන් යොමු කිරීමට ඔබ උත්සුක වීම තමයි ඔහු මේ පළවෙනි පියවරෙන් ඔබෙන් බලාපොරොත්තු වෙන්නේ. ඔහු මේකට හඳුන්වන්නේ ෆ්‍රීඩම් ෆන්ඩ් එකක් කියලයි. ඒ ෆ්‍රීඩම් ෆන්ඩ් එකට ආයෝජනය කරන්න තමයි ඔහු පළවෙනි ලෙසටම ඒ පළවෙනි පියවර ලෙසට ඔබට පුහුණු වීම සඳහා උත්සාහ ගන්න කියලා සඳහන් කරන්නේ. පවතින නීති සහ මේ මුදල් කියන ක්‍රීඩාව තේරුම් ගන්න කියලා තමයි ඔහු කියන්නේ. කොහොමද අපි මේක තේරුම් ගන්නේ? ඔහු කියන්නේ become the master, know the rules. ඒ කියන්නේ ඔබ මේ මුදල් වලට අදාළව ආයෝජන ප්‍රතිලාභ බදු විවිධාකාරයේ ආයෝජන වලට වැයවන ගාස්තු ආයෝජන සංයුතිය වැනි දේවල් පිළිබඳ තේරුම් ගැනීමට යම්කිසි ආකාරයේ කාලයක් වෙන් කරන්න ඕනේ. ඔහු තවත් අපිට වැඩිපුරම කියන්න උත්සාහ ගන්නේ මේ ආයෝජන වෙනුවෙන් අපි යොමු කරන විවිධ ආයෝජන අවස්ථා වල තිබෙන මේ සැඟවුණු ගාස්තු මගින් යම්කිසි ආකාරයකින් අපිට දීර්ඝකාලීනව ලැබෙන මේ ආයෝජනවල ප්‍රතිලාභ විශාල ලෙස අඩු වෙනවා කියලා. අපි මේවට කියනවා ඉන්වෙස්ට්මන්ට්ස් වලට අදාළ හිඩන් ෆීස් කියලා. මේවා අපේ ආයෝජන කම්පවුන්ඩ් වෙන්න. එහෙම නැත්නම් කාලයක් පුරා සංයුක්ත ලෙස වර්ධනය වෙන්න තිබෙන අවස්ථාව අඩු කරනවා. තුන්වෙනි කාරණය මූල්‍ය නිදහසේ අගය ගණනය කිරීම. මේකෙදි ටෝනි රොබින්ස් මහත්තයා බොහොම අපි කියනවා ඉන්ට්‍රස්ටිං විදියට මේ මූල්‍ය නිදහසේ අගය ගණනය කිරීමේ ගැටලුව අප්‍රෝච් කරනවා. ඔහුගේ විවිධ සම්මන්ත්‍රණ සමළු වලට එන පුද්ගලයන්ගෙන් අහනවා ඔබට ලෝකයේ අවශ්‍යම ආකාරයේ විදියට ජීවත් වෙන්න. ඒ කියන්නේ ඔබට සිටිය හැකි තරමේ උපරිම ලක්ෂරීස් වලට යටත්ව, ඒ කියන්නේ සුඛෝපභෝගී ජීවිතයකට යටත්ව ජීවත් වෙන කොපමණ මුදල් ප්‍රමාණයක් ඕනේද? ඉතින් ගොඩාක් වෙලාවට මිනිසුන් හිතන්න බැරි විදිහේ අගයන් මේ සඳහා ඔහුට මේ සම්මාන්ත්‍රණවලදී කියනවා. සමහර පුද්ගලයන් ඩොලර් බිලියන 30ක් කියනවා, සමහර පුද්ගලයන් ඩොලර් බිලියනයක් කියනවා, තව සමහරු කියනවා ඩොලර් මිලියන 500ක්, ඩොලර් මිලියන 100ක්, ඒ වගේ විශාල මුදල් ප්‍රමාණ ඔහුට පවසනවා. මේ හැම අවස්ථාවකම ඔවුන් ඊට පස්සේ මේ පුද්ගලයන්ගෙන් එක්කෙනාගෙන් අහනවා මොනවාද ඔබට අවශ්‍ය කරුණු කියලා. ඒකට තව එක්කෙනෙක් කියනවා මට මගේම නැවක් ඕනේ. තව එක්කෙනෙක් කියනවා මට මගේම හෙලිකොප්ටර් එකක් ඕනේ. තව එක්කෙනෙක් කියනවා මට මගේම ජෙට් එකක් ඕනේ.
එතකොට ඒ ආකාරයෙන් මේ තමන්ට අවශ්‍ය අර්ධ සුකෝකභෝගීම ජීවිතය ජීවත් වෙන්න ඔවුන්ට අවශ්‍ය විවිධාකාරයේ වත්කම් ගැන ඔවුන් පවසනවා. එතකොට ටෝනි රොබින්ස් මහත්තයා මේ සම්මන්ත්‍රණයට සම්බන්ධ වෙන අය එක්කෙනාගෙන් අහනවා ඔබට වසරකට කී පාරක් මේ නැවේ යන්න ඕනද? කොපමණ කාලයක් ජීවත් වෙන්න ඕනද? ජෙට් එකක් තිරනම් ඔබට කොපමණ පාරක් මේකෙන් ඔබ මේ පියාසර කරන්න අවශ්‍යද? වැනි ඔහු වැඩිදුර ප්‍රශ්න අහනවා. මේ ආකාරයෙන් ඔහු ප්‍රශ්න ඇසුවාට පස්සේ ඒ විවිධ පුද්ගලයන්ට ඒ තමන්ගේ න්‍යායාත්මක ව්‍යුහය මත ඔහු පෙන්වනවා මේ අදාළ නැව සම්පූර්ණයෙන්ම මුදල් දීලා ගැනීම අත්‍යවශ්‍යභාවයක් නැහැ. එලෙසම මේ අදාළ ජෙට් එකත් මුදල් දීලා සම්පූර්ණයෙන්ම තමන්ගේ මුදලට ගැනීමට අත්‍යවශ්‍යභාවයක් නැහැ. මේවා ඔක්කොම ලීස් කරන්න පුළුවන් තමන්ගේ අත්‍යවශ්‍යතාවය අනුව. එතකොට ඔහු පෙන්නනවා අපේ මේ ෆ්‍රීඩම් ෆන්ඩ් එක එහෙම නැත්තම් මේ මූල්‍ය නිදහසේ අගය ගණනය කිරීමේදී අපි හිතනවට වඩා බොහෝම අඩු ප්‍රමාණයක් තමයි අපිට ඇත්තටම මුදල් අවශ්‍ය වෙන්නේ. මේක ඔහු තවත් කැටගරයිස් කරනවා විවිධාකාරයේ කාරණා කීපයක් යටතේ. කියන්නේ ජීවත් වීමට අවශ්‍ය අවම මුදල් ප්‍රමාණය, යම්කිසි ආකාරයකින් සැපවත් ජීවිතයක් ජීවත් වීමට අවශ්‍ය ප්‍රමාණය සහ තමාට අසීමිත ලෙස මුදල් වියදම් කර කැමැති ලෙස ජීවත් වීමට අවශ්‍ය මුදල් ප්‍රමාණය වගේ විවිධ ලෙවල්ස් කීපයක් යටතේ මේ මුදල් ප්‍රමාණය ගණනය කිරීමට ඔහු මේ පොතේදී ඔබට ඒ ගණනය කිරීම කළ යුතු ආකාරය ගැන පැහැදිලි කිරීමකට ලක් කරනවා. ඊළඟට හතරවෙනි කාරණය වන්නේ ආයෝජනයට වත්කම් බෙදා වෙන් කිරීම. එහෙම නැත්නම් ඇසට් ඇලොකේෂන් එක ගැන. මෙහිදී ඔහු කන්සෙප්චුවලි, ඒ කියන්නේ ඔහු සංකල්පයක් ලෙස කාරණා දෙකක් පෙන්වනවා. පළවෙනි කාරණය වන්නේ security bucket එක. දෙවෙනි කාරණය වන්නේ growth bucket එක. security bucket එක කියන්නේ තමන්ගේ ජීවිතයට අත්‍යවශ්‍ය වන කාරණා සඳහා ඒ අදාළ දේවල් සඳහා තමන් මුදල් යොමු කිරීම. මේක ගොඩක් වෙලාවට අවදානම අඩු ඒ වගේම ප්‍රතිලාභත් අඩු ආයෝජනය සඳහා තමයි මේ මුදල් ප්‍රමාණය ඔහු යොමු කරන්න කියන්නේ. ඊට පස්සේ growth bucket එක සඳහා අවධානයෙන් උත් වැඩි ආයෝජනයෙන් උත් වැඩි මුදල් ප්‍රමාණය ඒ වෙනුවට යොමු කරන්න ඔහු ඔබට අනුගමනය කළ යුතු ක්‍රියාපිළිවෙල ඒ පොතේ පවසනවා. මේකට අදාළ asset allocation percentages මොන ප්‍රතිශතයක්ද කුමන ආකාරයේ ආයෝජන අවස්ථාද දැමිය යුත්තේ කියලා දීර්ඝ විග්‍රහයක් මේ පොත ඇතුලේ ඔහු කරනවා. පස්වෙනි කාරණය වන්නේ ආදායම් සැලසුමක් සාදා ගැනීම. එහෙම නැත්නම් පැසිව් ඉන්කම් ස්ට්‍රීම් එකක් සාදා ගැනීම. ඔහු ඔබට පෙන්වලා දෙනවා ඔබේ ජීවිතයේ ජීවත් වන කාල ඔබ මේ ආයෝජනයට එළඹ වෙන කාල පරාසය ඇතුළත සහ ඔබ ආයෝජනයෙන් ප්‍රතිලාභ බලාපොරොත්තු වන කාල පරාසය වැනි කාරණා කිහිපයක් සලකා බලා කොහොමද මේ අපි අපේ ආදායම් මේ ඉන්වෙස්ට්මන්ට්ස් කොහොමද අපි ස්ට්‍රක්චර් කරගන්නේ, ව්‍යුහාත්මකව කොහොමද සාදාගන්නේ, ඒ අදාළ මුදල් ප්‍රමාණය මගින් ජීවත් වීම සඳහා කොහොමද අපි මේ බැලන්සිං ඒ රිස්ක් ඇන්ඩ් රිවෝඩ්ස් ඒ වගේම ඒකේ ලික්විඩිටි ඒකේ ද්‍රවශීලතාවය කොහොමද අපි සංසන්දනාත්මකව බලා සකසා ගන්නේ කියලා දීර්ඝ පරිච්ඡේදයක් ඔහු මේ පොතේ ඔබ වෙනුවෙන්ම සංසන්දනාත්මකව සහ දීර්ඝ සැලසුමක් ඇතුව ඉදිරිපත් කරනවා. හයවෙනි කාරණය වන්නේ ඔහු කියනවා how to invest like the 0.1%. ඒ කියන්නේ ලෝකයේ පෝසත්ම පුද්ගලයෙක් ලෙස කොහොමද ඔබ ආයෝජනය කරන්න කියලා. මේක ඇත්තටම මම මේ පොතේ ඉගෙන ගත්ත බොහොම මම මට තේරෙන විදියට වඩාත්ම ඉන්ට්‍රස්ටිංම ටොපික් එක. මේකෙදී ඔහු හම්බ වෙනවා ලෝකයේ බිලියන අපි කියනවා ඩොලර් ටර්ම්ස් ඩොලර් වලින් බිලියන එකකට වැඩිය වත්කම් ප්‍රමාණයක් තිබෙන පුද්ගලයන් විශාල ප්‍රමාණයක්. ඔවුන් මේ හැම දෙනාගෙන්ම අහන්නේ එක ප්‍රශ්නයක්. මේ රැස් කළ වත්කම් ප්‍රමාණය තමුන්ට හෙට දිනේ තමන්ගේ ළමයින් සහ ඉදිරි පරපුර වෙනුවෙන් තබා මිය යන්න වෙනවා නම් ඒ වත්කම් කොහොමද ආයෝජනය කරන්න කියලා ඒ ළමයින්ට තමන්ට දිය හැක්කේ යම්කිසි ආකාරයක පියවර කීපයක් පමණ නම් මොනවද ඔවුන් මේ ලබා දෙන පියවර කියලා. මේක ඉන්ට්‍රස්ටිං ටොපික් එක වනේ රේ ඩාලියෝ කියන බිලියනපතිය. එහෙම නැත්නම් බ්‍රිජ්වෝටර් ඇසෝසියේට්ස් කියන ඒ ෆන්ඩ් එකේ හෙඩ්. ඔහු ඩොලර් බිලියන 15ක් 20ක් අතර වගේ වත්කම් ප්‍රමාණයකට අයිතිය තියෙන පුද්ගලයෙක්. රේ ඩාලියෝ මෙහිදී ටෝනි රොබින්ස්ට ලබා දෙනවා all weather portfolio කියන සංකල්පයක්.
ඔහු මේකේදී වසර එකන ආර්ථිකය අවපාතයකට ලක්වෙච්ච කාලයකදී වුවත් ඉතාම හොඳ ආර්ථිකය තිබෙන කාලයක වුවත් යම් කිසි ආකාරයකින් අපි කියනවා ඇවරේජ් එකක් ලෙස හොඳම රිටර්න් එක සාමාන්‍ය ලෙස හොඳම ප්‍රතිලාභය ලැබෙන all weather portfolio එකක්. එහෙම නැත්නම් ඕනම ආකාරයේ කාලගුණයකට කියලා අපි මේක සිංහලයට පරිවර්තනය කළාට ඔහු මේක අදහස් කරන්නේ ඕනම කාලයකට සුදුසු all weather කියන්නේ එකයි. සුදුසු ආයෝජන කළඹක් ඒ පෝර්ට්ෆෝලියෝ එකක් මේ පොතේදී නිර්ණය කරනවා. ඔයාටත් පුළුවන් රේඩාලියගේ all weather portfolio එක Google කරලා බලන්න මොකක්ද ඒකේ composition එක මොකක්ද ඒකේ සංයුතිය. ඊට පස්සේ historically මේ all weather portfolio එක රේඩාලියෝ අවුරුදු 100ක් 200ක් වගේ කාලයක් පස්සටත් බලලා තියෙනවා. ඒකින් නම් අද වෙනකන් ඒ පෝර්ට්ෆෝලියෝ එක සංයුතිය වෙනස් වෙලා නැහැ. නමුත් කොහොමද ඒකේ ප්‍රතිලාභය වෙනස් වුනේ කියලා අපි කියනවා තොරතුරු රැස් කරන විවිධාකාරයේ වෙබ්සයිට්ස් තියෙනවා. ඉතින් ඔබටත් මේ වීඩියෝ එකෙන් පස්සේ ඒ පෝර්ට්ෆෝලියෝ එක මොකක්ද ඒකේ percentages ඒකේ සංයුතිය මොකක්ද කියලා ඔබටත් Google කරලා බලන්න පුළුවන්. හත්වෙනි කාරණය වන්නේ invest it, enjoy it, share it. ඒ කියන්නේ තමන් මේ ඉගෙනගත්ත දැනුමට අනුව ආයෝජනය කරන්න, එය භුක්ති විඳින්න, එය නොදන්න අනිත් අය සමගින් බෙදා හදා ගන්න. මේක තමයි ඔහු 7 වෙනි පියවර විදිහට සලකන්නේ. මොකද එමගින් තමන්ටත් තෘප්තියක් ලැබෙනවා. ඉතින් ඔබත් මේ ටෝනි රොබින්ස් මහතාගේ මේ පොත අරගෙන මම මේ සඳහන් කරපු කරුණු වල වැඩිදුර විශ්ලේෂණාත්මක ඔහු පවසා ඇති තොරතුරු එමගින් ඔබගේ පුද්ගලික මූල්‍ය කල්පනාකරණය සහ මූල්‍ය සැලසුමට ගත හැකි විවිධාකාරයේ උපක්‍රම සහ ආයෝජන අවස්ථා ගැන දැනුමකුත් ඔබට ලබා ගන්න පුළුවන්. මේ ආකාරයෙන්ම අපි ලබන සතියේදී ණය මුලින් ගෙවීමද එහෙම නැත්නම් ආයෝජනය කිරීමද වැඩිය සුදුසු කියලා ඔබට ගැටලුවක් තිබෙනවා නම් කොහොමද එවැනි අවස්ථාවක ඒ ගැන හිතන්නේ කියලා ඒ මාතෘකාව යටතේ ඔබට වැඩිදුර වීඩියෝ එකක් ගෙනීමට බලාපොරොත්තු වෙනවා. මේ ආකාරයේ විවිධ පුද්ගලික මූල්‍ය කළමනාකරණයට අදාළ මාතෘකා විවිධ මූල්‍ය කළමනාකරණයට අදාළ සංකල්පත් මේ මින්ටින් රුපීස් නාලිකාව මගින් අපි ඔබ වෙත ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. අපේ channel එක ඔබේ යාළුවන් සමග share කරන්න. subscribe කරන්න. මින්ටින් රුපීස් එක්ක එකතු වෙන්න.